ඇයි අනේ ඔයා මෙහෙම හස්බන්ඩ් කෙනෙක් බැඳගත්තේ? බලන්න මගේ හස්බන්ඩ්. මගේ හස්බන්ඩ් ජුවලරි ෂොප් එකක අයිතිකාරයෙක් නේ. ඉතින් මට දවස ගානේ දාන්න එක එක ජුවලරි තියෙනවා. මේ ඔයාට බොන්න ටීද කොෆීද? ටීද කොෆීද? මට බොන්න කොක්ටේල් එකක් නැද්ද? එහෙම නැත්නම් පස්සේ වෙලාවක එන්නම්. අනේ නෑනේ මං ඊළඟ පාර ලෑස්ති කරලා තියන්නම්. එහෙනම් මං යන්නම්. ආ මේ ඔයාට ඕන නම් ඔයාගේ හස්බන්ඩ්ට කියන්න අපේ හස්බන්ඩ් ඇවිල්ලා කතා කරන්න කියලා. මං කියන්නම් අපේ ජුවලරි ෂොප් එකේ මොන හරි පොසිෂන් එකක් තිබ්බොත් එහෙම එයාට දෙන්න කියලා. මේ බබා ඔයා අද කාගෙත් එක්කද මේ Instagram එකේ ෆොටෝ එකක් දාලා තියෙන්නේ? ආ නෑ ඔය මගේ යාළුවා නිපුණි. මං අද ඒගොල්ලන් ගෙදර ගියානේ. මේ ඔයාගේ යාළුවා දාගෙන ඉන්න ඉයරින්ග්ස් ලෝකෙටම තියෙන දෙකයි. ඒකෙන් එකක් ඔයාගේ යාළුවා දාගෙන ඉන්නේ දන්නවද? නෑ. අනිත් එක කා ගාවද එතකොට? අනිත් එක මේ පිටිපස්සෙන් වැඩට ඉන්න ගෑනු කෙනා දාගෙන ඉන්නේ.